ඉතින් ඔයාලා දන්නවද හැමෝම ආස කරන ලෙජෙන්ඩරි බන්ඩල් එකක් වෙන ග්‍රීන් ක්‍රිමිනල් බන්ඩල් එක අපිට ෆ්‍රී දුන්න බන්ඩල් එකක් කියලා. හරි බොයිස්, ඉතින් අද වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ මේ වෙනකන් අපිට ගේම් එකෙන් ෆ්‍රී දුන්න සුපිරිම බන්ඩල් පහක්. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් පළවෙනියටම අපිට ගේම් එකෙන් ෆ්‍රී දුන්න සුපිරිම බන්ඩල් එක විදිහට මං අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලා දැනටමත් දන්න විදිහට ග්‍රීන් ක්‍රිමිනල් බන්ඩල් එක. ඉතින් මේක හැමෝම දන්න විදිහට ගොඩක් ලෙජෙන්ඩරි බන්ඩල් එකක්. ඉතින් මේක ගේම් එක ගොඩක් පරණ කාලේ අපිට ෆ්‍රී තමා දීලා තියෙන්නේ. ඉතින් මේ බන්ඩල් එක ෆ්‍රී ගත්ත කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයාලා දන්නවනේ ආපහු රිටර්න් වුණොත් එහෙම ජෙම් 5000ක් විතර යනවා ග්‍රීන් ක්‍රිමිනල් බන්ඩල් එක අපිට ගන්න. ඉතින් ඒ දවස්වල ෆ්‍රී දුන්න සුපිරිම බන්ඩල් එකක් තමා ග්‍රීන් ක්‍රිමිනල් කියන්නේ. ඉතින් ඊළඟට අපිට ගේම් එකෙන් ෆ්‍රී දුන්න සුපිරිම බන්ඩල් එකක් තමා බ්‍රේක් ඩාන්සර් බන්ඩල් එක කියන්නේ. ඉතින් මේක මෙච්චර විශේෂ වෙන්න හේතුව තමා මේක තමා අපිට දුන්න පළවෙනි ගෝල්ඩ් රොයල් බන්ඩල් එක. ඉතින් ගොඩක් පරණ සුපිරි ප්ලේයර්ස්ලා ළඟ විතරයි මේ බන්ඩල් එක තියෙන්නේ. ඉතින් මේක ආපහු රිටර්න් කරාද නැද්ද කියලා නම් හරියටම දන්නේ නෑ. ඉතින් රිටර්න් කරොත් අනිවාර්යයෙන්ම ගන්න ඕනේ සුපිරිම ෆ්‍රී දුන්න බන්ඩල් එකක් තමයි බ්‍රේක් ඩාන්සර් බන්ඩල් එක. ඉතින් ඊළඟට අපි බලන්න යන අපිට ෆ්‍රී දුන්න සුපිරිම බන්ඩල් එක තමා සමර් වේව් බන්ඩල් එක කියන්නේ. ඉතින් මේක නම් ගොඩක් දෙනෙක් ළඟ තියෙනවා. ඒ වුණාට මේකත් ෆ්‍රී දුන්න සුපිරිම බන්ඩල් එකක් තමා. ඉතින් මේ සමර් වේව් බන්ඩල් එක නම් මගේ ළඟත් තියෙනවා. ඉතින් ඔයා ළඟත් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඉතින් ගෝල්ඩ් රොයල් එකට දුන්න සුපිරිම බන්ඩල් එකක් තමා සමර් වේව් බන්ඩල් එක කියන්නේ. ඉතින් ඊළඟට අපි බලන්න යන ෆ්‍රී දුන්න සුපිරිම බන්ඩල් එකක් තමා මෝටර් රේසර් බන්ඩල් එක කියන්නේ. ඉතින් මේකත් පට්ට බන්ඩල් එකක්. ඉතින් මේ බන්ඩල් එක නම් මම ගොඩක් ආස කරන බන්ඩල් එකක්. ඉතින් මේ බන්ඩල් එකත් අපිට ගෝල්ඩ් රොයල් එකට තමා දීලා තියෙන්නේ. ඉතින් ගොඩක් පරණ ලෙජෙන්ඩරි ප්ලේයර්ස්ලා ළඟ විතරයි මේ බන්ඩල් එකක් තියෙන්නේ. ඉතින් මේ බන්ඩල් එක ඔයාගේ ඇකවුන්ට් එකේ තියෙනවා කියන්නේ ඔයත් සුපිරිම පරණ ලෙජෙන්ඩරි ප්ලේයර් කෙනෙක්. ඉතින් ඊළඟට අපිට ෆ්‍රී දුන්න සුපිරිම බන්ඩල් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේකත් තියෙන්නේ ගොඩක් පරණ ලෙජෙන්ඩරි ප්ලේයර්ස්ලා ළඟ විතරයි. ඉතින් මේ බන්ඩල් එක තියෙන ඇකවුන්ට් එකක් කියන්නේ ලෙජෙන්ඩරි ඇකවුන්ට් එකක්. ඉතින් පේනවා ඇති බන්ඩල් එක කොච්චර ලස්සනද කියලා. ඉතින් ඒ කාලේ අපිට මේ වගේ ෆ්‍රී ලස්සන බන්ඩල් දුන්නාට දැන් නම් කැතම කැත බන්ඩල් තමයි අපිට ෆ්‍රී දෙන්නේ. ඉතින් අද මම පොඩිම පොඩි වීඩියෝ එකක් තමයි අරන් ආවේ අපිට ගේම් එකෙන් ෆ්‍රී දුන්න ලෙජෙන්ඩරි බන්ඩල් පහ ගැන. ඉතින් මේ වගේ වීඩියෝ මං දිගටම අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපිට ෆ්‍රී දුන්න සුපිරිම වෙපන් රොයල් පහ, ඒ වගේම අපිට දුන්න සුපිරිම මිස්ට්‍රි ෂොප් පහ, මේ වගේ වීඩියෝ මං දිගටම අරන් එනවා. ඉතින් ඒ වගේ වීඩියෝ බලන්න කැමති නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් පොඩිම පොඩි වීඩියෝ එකක් අරන් ආවේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.